Welcome to EPL channel. Do not list VeRO Unauthorized. VeRO අපේ list කරන්න ඕනේ නැති කුරට වැටෙන තවත් එකක්. ඉතින් awareness is the key. මේක තමයි ඔලුවට දාගන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ කාලේ වෙනකොට ගොඩක් කට්ටිය ඔලුවට මේක දාගෙන ඇති. VeRO සම්බන්ධයෙන් ගොඩක් දේවල් හොයලත් ඇති. ඒක share කරගන්නවා. ඉතින් මේ සහෝදරයෙක් කියපු එක බොහොම ස්තුතියි වුණාට. මේක ස්ක්‍රීන්ෂොට් දෙකයි ඇවිල්ලා තිබ්බ. ඉතින් මම එකෙන් ගන්නම් මොකද්ද කියලා. ඉතින් මේකේ කම්පැනි එකක් දාලා තියෙනවා FIN Gears Limited Liability Company එකෙන් තමයි මේ violation එක එවලා තියෙන්නේ. මේක කරා කියලා. ඉතින් ඒගොල්ලන්ගේ තියෙන item එකක්. ඉතින් ඒක කරන්න බෑ. ඉතින් මේක ඇත්තරම ගොඩක් මේකේ තියෙනවා මගේ do not list එක ඇතුලේ කරන්න බැරි ඒවා අපි නොහිතන පොඩි items. මේකත් අන්න ඒ වගේ item එකක් තමයි. මේකේ තියෙන්නේ මෙන්න මේ වගේ සුළු එකක්. මේකේ තියෙන ඇත්තටම anti stress magnetic කියන්නේ stress එක relief කරන එකක් අර widget එකක් වගේ stress එක relief කරන මේ පොඩි මේකක්. ඉතින් මේ වගේ දේවල් අපි හිතන්නේ නැතුව දා ගන්නවා. ඊට පස්සේ වෙන්නේ item එක VeRO වදිලා අයින් වෙනවා. ඉතින් ඔයාගේ account එකටම තමයි black mark එක ලැබෙන්නේ. ඉතින් මේ වගේ දේවල් කරන එකක් නම් කරන්න යන්න එපා. නවත්තලා දාන්න. ඉතින් ඊට වඩා හොඳ කරන්න පුළුවන් items හැම වෙලෙම මගේ EPL එකේ තියෙන item to list කියලා category එකක්. ඊට playlist එකක්. ඊට අමතරව EPL hub group එකේ තියෙනවා #EPL research කියලා හෙව්වොත් ඒකට ඔයාට කරන්න පුළුවන් item ගොඩාක් තෝරගන්න හැකියාව ලැබේ. right එතකොට මේක වුණත් මම වුණත් දන්නේ නැහැ VeRO වදිනවද කියලා. මොකද මම දන්නත් තියෙන item වලට වඩා බහුතරයක් තියෙනවා අපි නොදන්න items. ඉතින් ඒකයි අපි knowledge එක share කරගන්නේ EPL හරහා. ඉතින් ගොඩක් කට්ටියට මේක වැදගත් වෙයි ඉදිරියට කරගෙන යන්න. ඉතින් මේ playlist එක බලන්න හැම වෙලෙම මේක update වෙයි පුළුවන් විදියට මට තියෙන කාලේ විදියට ඔයගොල්ලෝ share කරන දේවල් අපි share කරගන්නවා. ඉතින් මෙන්න මේ item එක එහෙනම් කරන්න යන්න එපා. Don't try this. list එකට add කරගන්න. එහෙනම් මේක red mark එකක් විදියට තියාගන්න මේක ආයෙ නොකරන්න. right එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට. good luck. think wisely. don't work hard. work smart. happy selling. please subscribe my channel. අපේ sister channel එක තියෙනවා EPL hub. english language එක subscribe කරන්න. යක්ෂිකා channel එක තියෙනවා. යක්ෂයා group එක තියෙනවා. මේ ඔක්කොම links තියෙනවා පල්ලෙහා. බලා ගන්න පුළුවන් වෙයි. ඊට අමතරව මගේ website එක තියෙනවා anthonymendes.com. ඒකටත් ගිහිල්ලා අවශ්‍ය කරන දේවල් තිබුත් බලන්න. right එහෙනම් බොහොම ස්තුතියි. all the very best. bring model Sri Lanka. happy selling.